ඔය හැලිලාද? නෑනේ. ඔය හැලිලා කියලා මමත් ඔය ඇත්තටම පියුමාලිට බේබි කෝන් කන්න තනිකර සර්විස් ඒරියා එකේ නතර කළා. පියුමාලි බොම්බයි මෝටරේ කනවා. ඕනේ කියලා කොහොම හරි ගත්තා. කොහොම හරි ගත්තා. ආ මෙන්න මෙයා. ආ ආ ඩාන්ස් එක ඩාන්ස් එක මල්ලි කවුද මල්ලි? මචං මේ මොනවා හරි අරන් Hello guys, hi, right. ඉතින් කොහොමද අද අපි යනවා ගාල්ලේ. ඉතින් මේ ගමනට මම පියුමාලි, අයේෂ්, අපේ ලොකු බ්‍රදර් දේවින්ද අයියා, ඒ වගේම නිත්‍යා. ඉතින් අපි කට්ටිය යනවා ගාල්ලේ. ඉතින් සිත්මි එදිරිසිංහ මොකද මේ? රසම රස කටට කෙලෙන බත් එකක් හම්බුණා පියුමාලිගේ අම්මගෙන්. රසම රස බත් එකක්. සුපිරි සුපිරි සුපිරි. හායි අයේෂ්. කන්නාඩි දෙකක් දාගෙන නිකන් ගින්දර ඇස් වලින් ගින්දර පිට කරගෙන යන්නේ. මෙයා පිටිපස්සට දාලා තින්නේ අද පාඩුවේ යන්න කියලා තියෙන්නේ. මේ ඉන්න ලොකු බ්‍රදර් අපි දැන් මෙයාව ගන්න තමයි ආවේ. යන්නේ ඩ්‍රයිවර්. මේක තමයි අයේෂ්ගේ කන්නාඩි දෙක. හිරේ ඉන්න අවස්ථාව. හිනා වෙලා ඉන්න දැක්කද මිනිස්සු හිරේ. අපි යනවා ගයිස් ගාල්ලේ දැන් ලොකුවත් දාගත්තා ලොකු නැක්කා. ඉතින් නිම්නාවිත් ඉන්නවා අයේෂ්ත් ඉන්නවා රුමාලුත් ඉන්නවා. හායි ගයිස් අපි ආව සර්විස් ඒරියා එකට මෙයාට මොනවද බේබි මැජික් කෝන් කන්න ඕනේ කිව්වා. ලොකුවත් දාගත්තා. බේබි කෝන්. බේබි කෝන් කන්න. බේබි කෝන් කන්න ආවා. ඇත්තටම පියුමාලිට බේබි කෝන් කන්න තනිකර සර්විස් ඒරියා එකේ නතර කළා. මට ලස්සන අම්මාඩ උඩු අර කැමරාමන්ලා අනේ මිස් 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 ඔව් ඔව් මැජික් කෝන් එක කන්න ආවා. පියුමාලිට දැන් ඔයාට ජාති තියෙන මොන ජාතියද? පියුමාලිට යාළුවෝ ටිකක් හම්බෙලා ලොකුගෙත් යාළුවෙක් හම්බුණා දැන් අපිට. හම්බුණා හම්බුණා. හම්බුණා. රෝසිත් ඉන්නවා රෝසු. හායි රෝසි. ඔව් මෙයාගේ නංගි ඉන්නා මේ බෝඩ් එකේ. පොඩි එකෙක් වගේ. ඔය හැලිලාද? නෑනේ. ඔය හැලිලා කියලා මමත් ඔය මොනවාද ආයෙත් මේ පොඩි එකෙක් නේ අරන් තියෙන්නේ. ආ මූ ඊට වැඩිය පොඩි එකා. My favorite මචං. නෑ ඊට වැඩිය පොඩි එකා. කට්ටිය ආ නේ හොඳ නිරතුරුව ජලය පානය පානය කරන වතුර විතරයි බොන්නේ. ඔව් වතුර විතරයි බොන්නේ. ලස්සනයි නේ මේ. සෙබඩ සෙබඩ. රයිට් පොඩි වැස්සකුත් යනවා දැන් වෙලාව. ආමන්ත්‍රණය කළ උඩුගම පොඩි හාමුදුරුවෝ ශාස්ත්‍රපති උඩුගම සාරානන්ද ශාසන අමාත්‍යතුමනි ඔබ හයියක් අපට ආපු. ගයිස් අලියත් ඉන්න අපි වාහනේ දාපු තැන මම මෙතන වාහනේ දාලා අපි පන්සලට ගියා. ගියා පොඩි තැනකට අපි දැන් එතන පාට කරවල බලනවා. පාට කරවල බලන්න. ආපු දුර. ආ ආ ඩාන්ස් එක ඩාන්ස් එක මල්ලි කවුද මල්ලි? මචං මේ මොනවා හරි අරන් ඉන්නේ. ඉතින් ආයෙ එන්න. කතා කරන්න බැරි වුණා නේ. ආ මෙන්න මෙයා. අනේ ඔය මිනිස්සුනේ. ආ මොකද බෑ? කන්න ඔය කවුද මේ? පියුමාලි බොම්බයි මෝටරේ කනවා. ඕනේ කියලා කොහොම හරි ගත්තා. කොහොම හරි ගත්තා. සාදර අනුග්‍රහය අයේෂ් ෆර්නැන්ඩෝ. ගාමු මචං ගාමු ගාමු ගාමු. ජය. ඉඩකඩ ලබා දෙන්න පෙරහැර ගමන් කරන්න ඔබ බාර දෙන්න. කතාවත බොහෝ දෙනෙක්ගේ කොතරම් වරදිනවා නම් වරදින්න නැත්නම් මේක එකපාරේ තුනකින් පොන් වෙලා අද ඉදිරිපත් කරනවා වෙන්නට බෑ. මායි අයේෂි මෙතෙන් ආවා. ඔයාලට බැස්ස බැරි මෙතන. ඒ වැරදීමේ. අපේ ලොකුම අයිස්ක්‍රීම් අරන් දෙනවා. දැන් වෙලාව පහුවෙනිදා උදේ 6:00මාරයි. දැන් මං නිදිමතේ. අපි දැන් සර්විස් සෙන්ටර් එකෙන් අපි තේ බීලා කෝපි කාලා මට ඒවා වීඩියෝ ගන්න බැරුව ගියා නිදිමතයි. දැන් අයිස්ට රථය බාර දීලා තිනවා. අයිස් තමයි දැන් අරන් යන්නේ. ලොකු බුදි පියුත් බුදි. ඉතින් අපි දැන් කොහොම හරි ගෙදර යන්න ඕනේ. රතු වෙලා ඉන්න ඔක්කොම ටික. ඒ කියන්නේ මම ඇත්තටම මම මීට වඩා සෑහෙන්න සුදු. මේ ඉතින් වතුර නේ මන්ද ඉතින්. එනවා නම් මෙයා වෙවන්නම් කියලා. හරි ඒක ඉතින් මොකක් හරි බලමු. තොපිය දාලා දෙන්නම. ඔය ඉතින් ලැක්කේ දාමු. කිරිබත් මාළු ඇඹුල් දියල් පරිප්පු සහ සීනි සම්බ. ඒක ඉතාම විශිෂ්ට කොම්බිනේෂන් එකක්. හායි. මේ දැන් ඔයා ව්ලොග් එක කරන්නේ නැද්ද? සිත්. මොර්නිං. වෙලාවට කලාවට එන්න දන්නේ නැද්ද? හායි ගයිස්, ඔන්න අපේ ගාලු ගමනේ ව්ලොග් එක ආරම්භ කරනවා. ඉතින් දැන් හැමදාම මං කොහෙ ගියත් එන්නේ එක ගෙදරකට මුලින්ම. ඉතින් ඒ ගෙදරට ඇවිල්ලා තියෙන්නේ හැමදාම ගෙදරට ආපු ගමන් පිළිගන්න එකම කෙනා. මෙන්න මෙයා. ආයුබෝවන්. සුබ දහවලක්. සුබ දහවලක්. දැන් වෙලාව එක පසුවී විනාඩි 30ක් විතර. හරි හරි ඔන්න දැන් අපි ෂයිනිවත් දාගෙන මට දැන් කවන ලස්සන ෂයිනි දාගත්තා. ඉන්න ඊට කලින්. කාන්න පාටියෝ. හායි භුවි අක්කා. බලක් කොහෙද ගාලට ආවා. Thank you. Thank you. බොහොම ස්තුතියි. Yes! තියෙනවා අද පියුමාලි නැති අඩුව තමයි අපිට තියෙන්නේ. ගයිස් අපි ඇත්තටම අපි හිතන් හිටියේ අපි අර අතන ඉන්නවා කියලා කලින් තැන. ඇත්තට එතන නෙමෙයි ඉන්නේ. අපි දැන් යන තැන ඉන්නේ. නුවරඑළි ඉන්නේ. ඔව් දැන් අපි නුවරඑළි ගාල්ල ඇවිල්ලා නුවරඑළි යන ගමන් ඉන්නේ තියෙන්නේ. අද අපි මෙතන ඉන්නේ. මෙන්න තැන. ඔන්න අපි දැන් කාමර බලා ගන්න යන්නේ. ෆයිනලි. මේක තමයි අපේ රූම් එක. අපේ කොල්ලෝ තුන් දෙනා ඉන්නවා. කොල්ල තුන් දෙනා. රයිට් ගයිස් ඉතින් ඔන්න ඉතින් මමයි අයේෂුයි නිමේෂුයි මෙතන තමයි අද රූම් එකේ ඉන්නේ. පොඩි රූම් ටුවර් එකක් තමයි මේක. අයේෂ් ඉතින් කොහෙ ගියත් පිළිවෙලට ඉන්න මනුස්සයා. වොෂ්රූම් බලමු. රයිට් වොෂ්රූම් එක මේක තමයි. හායි අයියේ. මේගොල්ලෝ තමයි අද අපිට මේ විදිහට රස කෑම හදලා දෙන්නේ. ඇත්තට ඉතින් ෂයිනි වයි ෂයිනි නෙටි කුමාරයි සංජුලා සිත්නි සංජුලා එදිරිසිංහ මේගොල්ලන්ට අපි කුස්සිය බාර දුන්නා. මේගොල්ලන්ගේ පැත්ත බලලා අද අර පැත්තට ගන්නේ අපි. ආ මොකද කරන්නේ මේ? ඇපල් කපලා. එයා මොකද හදන්නේ? ඔයා මොකද මේ හදන්නේ? මේ තමයි ප්ලැටර් කියන මේකට තමයි. මේකට ප්ලැටර් කියන්නේ. වැඩ පිළිවෙලට වෙන්න ඕන, කැම ටික රහට තියෙන්න ඕන. හරිද? අන්න ඒකයි. අන්න ඒකයි. දැක්කනේ? කො අර මේක. මොකද්ද මේ? මේක තමයි ෂයිනි, ඒ වගේම අපේ සිඩ්නි හදපු ප්ලැටර් එක. ඉතින් ඇත්තටම thank you so much. Come on Rosé. ඔන්න අද අපේ පළවෙනි දවසේ ආරම්භය වීම යන්නේ. මේ දෙන්න නිදි. ඒ නැගිටින්න. නැගිටින්න දෙන්න. ගයිස් නැගිටින්න. Hi guys. අපි දැන් බීච් එකට යන්නේ. Good morning. Good morning, good morning. Good morning. Good morning. අපි අද අපි උදෑසන ආහාර වේලක් පණ්ඩ රයි. ඔයා මෙන්න මේ දෙකයි මේකයි දාලා කාලා බලන්න. Morning. වෙලාවට කලාවට එන්න දන්නේ නැද්ද? අපි දැන් තමයි බීච් යන්නේ. බීච්. දැන් අර ඊයේ කියලා දුන්නානේ සවිත ඔය කොහොමද ගහගෙන යද්දි බේර ගන්න ආකාරය. වාව් ගයිස් මං හිතන්නේ අතන ඉන්නවා කැස් බෑව්. ඕ මේ ඉන්න මේ. මොකද බය වෙලා? අර බබා යනවා. බබා යනවා. ඔයා බයයි ඊට වඩා. රෝස් පිට්ටු හදනවා. ඔව් කට. එද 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 ටිකක්. මැරිච්ච කැපෙන්න. ඕකේ ගයිස් අපි දැන් පිටත් වෙන්න හදන්නේ. කවුද හදන්නේ? පියමැදි ගත්තේ මොකටද ඉස්සෙල්ලා?